උණුසුම් පුවත් ලද සනින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙඩ දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. මහින්ද රාජපක්ෂ මහතා 2005 වසරේ ජනාධිපතිවරයා ලෙස පත්වීමට ආසන්නයේදීම එවකට අමාත්‍ය මංගල සමරවීර මහතා විසින් ඔහු වෙත යොමු කරන ලද ලිපියක් හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය විසින් ප්‍රසිද්ධ කර ඇත. තම සමාජ ජාල ගිණුමේ සටහනක්ද සමගින් ඇය සඳහන් කරන්නේ මන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සභාපති ධුරයෙන් ඉවත් කිරීම සඳහා පැවැත්වූ පක්ෂ විධායක සභා රැස්වීම වලට සහභාගී නොවන බව දන්නමින් මංගල සමරවීර මහතා එකී ලිපිය යවා ඇති බවයි. එම සම්පූර්ණ සටහන ලිපිය මෙසේය. ඔපුටා ගැනීම. මෙය මාගේ 60 වන ජන්මදිනයේදා ඉතාමත් පහත් ආකාරයට මා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සභාපතිත්වයෙන් ඉවත් කිරීම සඳහා පැවැත්වූ පක්ෂ විධායක සභා සහ මන්ත්‍රීමකාරක සභා රැස්වීම වලට සහභාගී නොවන බව දැන්වීමට මංගල සමරවීර අමාත්‍යවරයා විසින් මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාට යැවූ ලිපියකි. පක්ෂ සභාපති ධුරය ගෞරවාන්විතව ලබා දීමට සූදානම් බව මම ලිඛිතව දන්වා තිබියදීත් මාගේ ජන්මදිනයේම මා පක්ෂ සභාපතිත්වයෙන් ඉවත් කිරීමට ඔහුට අවශ්‍ය විය. ඊට විරෝධය දැක්වීමට හෝ පෞරුෂයක් තිබුණේ අනුර මංගල ජේ.ආර්. වැනි ඉතාමත් සුළු පිරිසකට පමණි. මංගල හෘදය සාක්ෂියට අනුව ඊට එකඟව නොවන බව දන්වා තිබුණත් මහින්දගේ නායකත්වයට විරුද්ධ නොවන බව අවස්ථා කිහිපයකදී වාචිකව සහ ලිඛිතව දන්වා තිබුණි. ඔහු මෙම ලිපිය සිය අත්තකුරින්ම ලියන්නේද මෙහි රහස්‍යභාවය රැකගනු පිණිසය. ඊට හරියට මාස 10කට පසු කිසිදු හේතුවක් නොදක්වාම ඔහු අමාත්‍ය ධුරයෙන් නෙරපා දමනු ලැබීය. එහෙත් මංගල තම ප්‍රතිපත්තිගරුක අත්නලේ නැත. ඔබුටා ගැනීම අවසන්. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.